ඒ කාර් එක අද ගෙනල්ලා තියෙන වාහනේ ඔයගලන්ට පේන ඇති දුරින් ඉඳලා පොඩි wagon type එකේ වාහනයක් වගේ ඔයගලන්ට පේන ඇති මේක Nissan මෝටර රථයක් ගෙනල්ලා තියෙන අද රිවිව් එකට අද කතා කරමු මොන වගේද මේ වාහනේ කියලා අද රිවිව් එකෙන් ඉතින් අපි ඔම්මම ඉන්ෆර්මේෂන්ස් වලට යමු වෙහිකල් එකේ ඉන්ෆර්මේෂන්ස් වලට ගිහිල්ලා බලමු මොන වගේ දේවල්ද මේකට හම්බෙලා තියෙන්නේ කියලා ඇත්තටම කායක බජට් කැටගරි කියන කායකක් අද ගෙනල්ලා තියෙන්නේ ස්පෝර්ට්ස් ඊට පස්සේ ලක්ෂරි බජට් කියන කැටගරි වල කතා කරලා තිනවා අද කතා කරලා තියෙන්නේ බජට් කාර් එකක් ගැන අතින් බජට් කාර් එක මොන වගේද කියලා බලමු ඕම් යමු වීඩියෝ එකට Two's company we're limited in the end we lay in the end I seen the end before the beginning but I began anyway I began 'cause all it took was a love and for you to say Nissan Wingroad එක ගැන කතා කරනවා Nissan Wingroad කියන්නේ subcompact van type නැත්නම් wagon model එකට හදපු කාර් එකක් තමයි මේ Nissan Wingroad කියන්නේ අද ගෙනල්ලා තියෙන්නේ Wingroad Y11 කියන model එක. එතකොට මේක 1982 සිට නිෂ්පාදනයට පටන් ගත්ත වාහනයක් තමයි Wingroad එක මේ නැත්නම් Y11 කියන model එක ඇවිල්ලා තියෙන්නේ. මේක 2004 නිෂ්පාදිත වාහනයක්. මේකේ ප්‍රොඩක්ෂන් ස්ටාර්ට් වෙලා තියෙන්නේ 1982 සිට දැන් වෙනකන් ප්‍රොඩක්ෂන් ලයින් එක යනවා. මේකේ ස්ටේජස් 4කට වාහන ඇවිල්ලා තියෙනවා Y10 Y11 Y12 ඒත් එක්කම ඔය වගේ ඇවිල්ලා තියෙනවා මේ වාහන වලට. ඇත්තටම මේක 2004 දී Y11 WFY11 කියන මොඩල් එක තමයි මේ කායක. ඉතින් ඔයගලන්ට පේන ඇති මේකේ ලයිට් ඩිසයින් එක සහ බම්පර් ලිප්ස් පොඩි වෙනසක් තියෙනවා 2004 ඒ කාලෙදිම ආවා ෆේස් ලිෆ්ට් සහ ප්‍රී ෆේස් ලිෆ්ට් කියලා මොඩල් දෙකක් ඇවිල්ලා තියෙනවා. ඒත් එක්කම මේක ඇවිල්ලා තියෙන්නේ ෆේස් ලිෆ්ටඩ් කියන වෙහිකල් එක ප්‍රී ෆේස් ලිෆ්ට් එකට වඩා පොඩ්ඩක් වෙනස්. එතකොට මේක ගොඩක් දුරට හදලා තියෙන්නේ 5 door වැගන් කාර් එකක් හැටියට තමයි මේ කාර් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් ගොඩක් රසවත් දේවල් තියෙනවා මේ කාර් එක ගැන කතා කරන්න. අපි ඔහොම ෆ්‍රන්ට් අපියරන්ස් එකට යමු. ෆ්‍රන්ට් අපියරන්ස් එකෙන් ඇවිල්ලා මොන වගේ දේවල් ටිකක්ද හම්බෙලා තියෙන්නේ. එතකොට මොන වගේද කාර් එකේ ක්ලාසි ලුක් එක තියෙන දේවල් ටික කතා කරමු. මේ කාර් එකේ ෆ්‍රන්ට් අපියරන්ස් එකට ආවට පස්සේ ෆ්‍රන්ට් අපියරන්ස් එකට අපිට හම්බෙලා තියෙනවා හෙඩ් ලයිට් එක ෂාර්ක් පින් ටයිප් එකට තමයි හදලා තියෙන්නේ. මෙතන පොඩි උලක් ඇවිල්ලා තියෙනවා. එතකොට මෙතන ලස්සනට ලුක් එක අරන් තියෙනවා. එතකොට දෙපැත්තම බලනවා නම් ඔයගලන්ට ලුක් එක ගැන කතා කරනවා නම් ග්‍රිල් එකක් හම්බෙලා තියෙනවා. දෙපැත්තටම ඒ කියන්නේ ෂෙල් එකේදී ග්‍රිල් දෙකකට වෙන් වෙලා තමයි මේ ෆ්‍රන්ට් ග්‍රිල් එක හැදිලා තියෙන්නේ. එතකොට මෙතන අපිට Nissan logo එක හම්බෙලා තියෙනවා. ඊට පස්සේ පහලින් අපිට තව රේඩියේටර් ග්‍රිල් එකක් හම්බෙලා තියෙනවා. ඒ වාහනේ ලුක් එක ගන්න. මම කිව්වා මේකේ මේ Y12 සහ Y11 කියලා මොඩල්ස් දෙකක් ආවා. ඒතර Y11 එකෙත් ෆේස් ලිෆ්ටඩ් සහ නන් ෆේස් ලිෆ්ටඩ් කියලා ප්‍රී ෆේස් ලිෆ්ටඩ්. නැත්තම් නන් ෆේස් ලිෆ්ටඩ් කියලා මොඩල් එකක් ආවා. නන් ෆේස් ලිෆ්ටඩ් නැත්තම් ප්‍රී ෆේස් ලිෆ්ටඩ් එකේ මේ වගේ දේවල් හම්බෙන්නේ නැහැ. අපිට සාමාන්‍ය විදිහේ ග්‍රිල් එකක් සාමාන්‍ය විදිහේ ප්‍රමාණයේ බම්පර් එකක් හම්බෙලා තියෙනවා. එතකොට ඒක මේ වාහන සේරම Y11 කියන කැටගරි එක B15 නැත්නම් FB15 කියන මොඩල් එක තමයි ඒගොල්ලන්ගේ රිලේටඩ් වෙහිකල්ස් විදියට අරන් තියන්නේ. එතකොට මේ කායක Y11
ෆේස් ලිෆ්ටඩ් කාර් එකක්. එතකොට මේකෙදි SEO ZX ඊට පස්සේ SG කියලා ග්‍රේඩ්ස් ඇවිල්ලා තියෙනවා. මේක G ග්‍රේඩ් කාර් එකක්. ෆ්‍රන්ට් අපියරන්ස් එකේ ගොඩක් නැහැ. ඉතින් ෆොග් ලයිට්ස් හම්බෙලා තියෙනවා. මේවා සාමාන්‍යයෙන් දැන් තරමට එන normally බේසික් ග්‍රේඩ් වලට හම්බ වෙන ඔප්ෂන්ස් තමයි හම්බෙලා තියෙන්නේ. ඒ කාලේ හැටියට හයි ඔප්ෂන් ආපු කාර් එකක් මේක. මේක 2004 නිෂ්පාදනය වෙච්ච එකක්. ඔයගලන්ට පේනවාදී ලස්සන ලුක් එකක් අරන් තියෙනවා. මේ කාර් එක ගොඩක් දුරට මම කිව්වා නිෂ්පාදනය කරලා තියෙන්නේ වැගන් ටයිප් විදියට නැත්නම් වෑන් ටයිප් විදියට තමයි මේ වාහන නිෂ්පාදනය කරලා තියෙන්නේ. එතකොට Wingroad එක ඇත්තටම බජට් කැටගරි එකක් වෙන්නේ. මේ වාහනේ ඉඩපාසුකම එතකොට මෙහි තෙල් කාර්යක්ෂමතාවය අපි මම හිතන්නේ ගොඩක් ලොකුවට කරනවා කියලා සාමාන්‍ය ප්‍රමාණයක් තමයි කරන්නේ. 1.5 එන්ජින් එකක් හම්බෙලා තියෙනවා කාර් එකට. එතකොට ওই වගේ දේවල් තමයි තියෙන්නේ. අපි හැම සයිඩ් අපියරන්ස් එකට එමු. අපියරන්ස් එකට ඇවිල්ලා වාහනේ ගැන කතා කරමු. කාර් එකේ සයිඩ් අපියරන්ස් එකට ආවට පස්සේ වාහනේ පොඩ්ඩක් දිගින් වැඩි. එතකොට මේකේ මම ඩයිමෙන්ෂන්ස් ටික දාන්නම්. මේකේ වීල් බේස් එක 2825ක් විතර තියෙනවා මිලිමීටර්. එතකොට හයිට් එක 1500ක් මිලිමීටර් තියෙනවා. ඒත් එක්කම මේකේ දිග ලෙන්ත් එක ගත්තොත් 4410ක් මිලිමීටර් තියෙනවා. ඉතින් මේ කාර් එක සාමාන්‍ය වැගන් ටයිප් එකකට හදපු කාර් එකක් කියලා කිව්වා මම. සයිඩ් අපියරන්ස් එකට ආවට පස්සේ අපිට ඔය වගේ පොඩි කාර් එකක් නැත්තම් මේක මේ බජට් කාර් එකක් කියලා හිතුවම ගොඩක් කට්ටිය ලංකාවේ හිතන්නේ මේක පොඩි කාර් එකක්. ඒ වුණාට ඉඩ තියෙනවා එහෙම කියලා හිතනවා. මේක ටිකක් දිග ලොකු කාර් එකක් කියලා කියන්න පුළුවන්. මේකේ ඇත්තටම ලුක් එක අරන් තියෙන්නේ ගොඩක් දුරට වැගන් ටයිප් එක ගොඩක්ම ඉන්ස්පයර් කරලා තමයි හදලා තියෙන්නේ. එතකොට අපිට මේකට ආවට පස්සේ සයිඩ් අපියරන්ස් එකේ අපිට වින්කර් ලෑම්ප් එකක් හම්බෙලා තියෙනවා ෆෙන්ඩර් එකට ආපු. එතකොට මෙතන සයිඩ් මිරර් එක හම්බෙලා තියෙනවා. සයිඩ් මිරර් එකේ මේකේ අර ප්‍රී ෆේස් ලිෆ්ටඩ් සහ ෆේස් ලිෆ්ටඩ් වලදී සයිඩ් මිරර්ස් චේන්ජ් වෙනවා. මේකේ ෂාර්ක් පින් විදිහට හදලා තියෙනවා සයිඩ් මිරර් එක. එතකොට මෙතන ස්කර්ටින් එකක් ගිහලා තියෙනවා. එතකොට ඩෝ වයිසර්ස් මෙතන අපිට මේකේ මම කිව්වා මොඩල්ස් ආවා කියලා ZX ඊට පස්සේ SEO ඊට පස්සේ Aero ඊට පස්සේ ආවා Aero ෆේස් ලිෆ්ටඩ් එක. මේකේ අර Aero ෆේස් ලිෆ්ටඩ් එකේ ආපු ස්පෝර්ට් ලිමිටඩ් නැත්නම් S ලිමිටඩ් කියන මොඩල් එකේදී අපිට මෙතන සර්ෆින් බෝඩ් එකක් හරි ඒ වගේ දෙයක් හුක් රැක් එකක් විදිහට යූස් කරන්න පුළුවන් විදිහ ඇවිල්ලා තිනවා. මේක අපිට යූස් කරන්න පුළුවන් විදිහේ හුක් දෙයක් හම්බෙලා තිනවා මේක උඩට. ඇත්තටම ෆෝඩෝ කාර් එකක්. ෆෝඩෝ කියන්නේ ෆයිඩෝ විත් ඩිකි. ෆයිඩෝ සාමාන්‍යයෙන් හම්බෙන කාර් එකක් මේක. ඇත්තටම මේ ලොකු දෙයක් නෑ මේ කාර් එක. මේ කම්පැක්ට් කාර් එකක් නෙමෙයි මේක වැගන් කාර් එකක් කිව්වා. ඉතින් ඔය වගේම අපි රිය අපියරන්ස් එකටම ඇවිල්ලා කතා කරමු මොන වගේ දේවල්ද හම්බෙලා තියෙන්නේ. කාර් එකේ අපි රිය අපියරන්ස් එකට ආවා. රිය අපියරන්ස් එකට ආවට පස්සේ මෙතන ස්පොයිලර් එකක් හම්බෙලා තියෙනවා. ඩිකි එකට ෆික්ස් වෙච්ච ඔරිජිනල් එකක්. එතකොට රිය වයිපර් එකක් හම්බෙලා තියෙනවා. මේවා අර හයි ග්‍රේඩ් ඔප්ෂන්ස් වලට යන ඔප්ෂන්ස් විදිහට තමයි මේවා හඳුන්වන්නේ මේ වාහනවල. ඊට පස්සේ මෙතන අපිට Wingroad බැජ් එක හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම Nissan logo එක මෙතන හම්බෙලා තියෙනවා. මේකේ අර මේ පොඩි බොඩි කිට් එකක් ගිහිල්ලා තියෙනවා. මේක මේ G grade එකක් නිසා සාමාන්‍යයෙන් ලස්සනක් ඇවිල්ලා තියෙනවා කාර් එකට. ඇත්තටම මම හිතන්නේ Wingroad එකකට ආවිල්ලා තියෙන ඔප්ෂන්ස් එක්ක සාමාන්‍ය බේසික් ග්‍රේඩ් එකත් එක්ක මේ ග්‍රේඩ් එකේදී ගොඩක් දුරට වෙනස් වීම වෙලා තියෙනවා. එතකොට අපිට මෙතන ඇතුලේ පොඩි බ්‍රේක් ලෑම්ප් එකක් හම්බෙලා තියෙනවා. ඒක පේන්නේ නැහැ. මේක ටින්ටඩ් කරපු නිසා නැත්තම් සාමාන්‍යයෙන් බ්‍රේක් එක අපි ඇප්ලයි කරද්දී ඒක පේනවා. ඒත් එක්කම අපි ඩිකි ලිඩ් එක ඕපන් කරලා බලමු. මේ වගේ ඩිකි ලිඩ් එක මෙහෙම ඕපන් කරලා පස්සේ බූට් ඒරියා එක මේ වගේ දැක ගන්න පුළුවන්. බූට් ඒරියා එකේ සාමාන්‍යයෙන් ගොඩක් ලොකු ප්‍රමාණයේ ඉඩක් හම්බෙලා තියෙනවා. 750 මිලිලීටර් වගේ නැත්තම් ගැලොන්ස් 10ක විතර ඉඩ ප්‍රමාණයක් හම්බෙලා තියෙනවා කාර් එකට. මෙතන අපිට යූස් කරන්න පුළුවන් මේ වගේ පොඩි රැක් එකක් හම්බෙලා තියෙනවා. මේ වගේ දෙපැත්තට දාලා අපිට ඒක ඇප්ලයි කරගන්න පුළුවන්. මෙහෙම පොඩ්ඩක් ඔන්නම දාලා අපිට මේක උඩ රැක් එකක් විදිහට යූස් කරලා මේක ඩිකි එක කොටස් දෙකකට පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ඒත් එක්කම අපි ආයෙ ඒක ක්ලෝස් කරමු. මෙහෙම ක්ලෝස් කරලා පස්සේ මේ වගේ ආයෙ ඉඩක් ගන්න පුළුවන්. මේක කාර් එක 5 සීටර් කාර් එකක් මම කිව්වා වගේ. අවුලක් නැහැ වාහනේ. ඇත්තටම බජට් නිසා මේ වගේ ලොකු ඉඩ ප්‍රමාණයකුත් තියෙනවා. මේක අනිත් එක වැගන් ටයිප් එකක්. ඇත්තටම වාහනේ දැන්ට යන විදිහට තාම ලංකාවේ මිනිසුන් අතර තාමත් මේක ජනප්‍රිය වෙච්ච වාහනයක්. Wingroad කියන Wingroad ක්ලබ් එකකුත් තියෙනවා. මේ Wingroad වාහන වලට තාමත් ආදරය කරන මිනිස්සු ඉන්නවා. අපි ඔහොම වාහනේ ස්පෙක්ස් කතා කරමු. ඉන්ටීරියර් එකට ගිහිල්ලා මොන වගේ දේවල් හම්බෙලා තියෙන්නේ. අපි ඉන්ටීරියර් එකට එන්න වුණා මේ Wingroad එකේ. Wingroad එකේ ආවට පස්සේ අපිට දැක ගන්න තියෙන ස්ටියරින් වීල් එක ගැන කතා කරන්න. Nissan logo එකක් තියෙනවා. ස්ටියරින් ලෙදර් රැප් ගිහිලා තියෙන්නේ ස්ටියරින් වීල් එක. එතකොට ඩෑෂ්බෝඩ් එක ගැන කතා කරනවා. ඉලුමිනේෂන් ඩෑෂ්බෝඩ් එකක් හම්බෙලා තියෙන කාර් එකට. ඊට පස්සේ සිගනල් ලෑම්ප්, ඊට පස්සේ වයිපර් ලෑම්ප් ලිවර් ඒ වගේ දේවල් හම්බෙලා තියෙනවා. මේක අර ගොඩක් යුනික් දේවල් තමයි යූස් වෙලා තියෙන්නේ. යුනික් කියන්නේ මම මේ Wingroad වල දැක්කපු යුනික් දෙයක් මේක.
මෙතන මේ ඕවල් ෂේප් එක තමයි මේ ලිවර්ස් යූස් වෙලා තියෙන්නේ. එතකොට මෙතනදී අපිට හම්බෙලා තියෙනවා සන්වයිසර්ස් මේ වගේ ඩ්‍රයිවර් ඇන්ඩ් පැසෙන්ජර් දෙන්නට හම්බෙලා තිනවා. පැසෙන්ජර් එකට අපිට හම්බෙලා තියෙනවා මිරර් එකක් එක්ක. එතකොට ස්ටියරින් වීල් එක ඊට පස්සේ මගේ සීටින් පොසිෂන් එකට කායක ඇඩ්ජස්ට් කරාට පස්සේ මේ වගේ හෙඩ් රූම් එකක් ලෙග් ස්පේස් එකක් දෙක ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් හොඳයි මේක බජට් කායක නිසා. එතකොට ඔය වගේ දේවල් තියෙන්නේ. මෙතන කම්පාර්ට්මන්ට් එකක් හම්බෙලා තියෙනවා කායකට. මෙතන ගියර් ලිවර් එක හෑන්ඩ් බ්‍රේක් එක මේ වගේ හම්බෙලා තියෙනවා. ටච් AC සිස්ටම් එකක් ඇවිල්ලා තියෙනවා. මේක අර මේ Nissan Navarakaෙත් මම දැකපු දෙයක් මේක. මේ වගේ AC knobs යූස් වෙලා තියෙනවා කායකේ මේ Navarakaගේ ප්‍රැක්ටිකල් ටික වැඩි කරන් හදලා තිනවා. Wingroad එකේ ලුක් එක ගන්න හදලා තිනවා. ඉතින් AC vents 4ක් හම්බෙලා තිනවා මැදට. අපි කායක කොහොමම ස්ටාර්ට් කරලා බලමු මොන වගේ තියෙන කියලා. මේ වගේ මැනුවල් තමයි තියෙන්නේ. ඔය වගේම ස්ටාර්ට් කරලා පස්සේ හම්බෙලා තියෙනවා ඔය වගේ ස්පීඩෝමීටර් එක ඒත් එක්කම G එක දාන පොසිෂන් එකේ වගේ දේවල් ටිකක් තියෙනවා. ඉතින් සාමාන්‍ය දේවල් මේවා. එතකොට ප්‍රශ්නයක් නෑ. කායක ඇත්තනම මේ අපි පොඩක් ඇක්සලරේට් කරලා බලමු සවුන්ඩ් එක. මේකේ 1005 එන්ජින් එකක් හම්බෙලා තියෙන්නේ 1496 cc එන්ජින් එකක්. මේක පෙට්‍රල් කාර් එකක්. ගොඩක් තියෙන ඉතින් ඔය වගේ දේවල් තමයි. ඉතින් මේක සාමාන්‍ය 2004 කායකට සාමාන්‍යයෙන් හම්බෙන්න පුළුවන් හැම ඔප්ෂන් එකක් හම්බෙලා තියෙනවා. 2 airbags හම්බෙලා තියෙනවා. passenger and driver දෙන්නටම illumination dashboard එකක් හම්බෙලා තියෙනවා. ඇත්තටම කායක දැන්ට තාම රනින් කන්ඩිෂන් තියෙන කායක මේ Wingroad කියන්නේ තාම ලංකාවේ දුවන කායකක් මේක. ලොකු කේස් එකක් නෑ කායකේ. අපි මේකට හම්බෙලා තියෙනවා power shutters, driver side mirror එක auto හම්බෙලා තියෙනවා. අනිත් ඒවා manual තියෙන්නේ. ඒ වගේ දේවල් ටික තමයි ඉතින් මේක කතා කරන්න තියෙන්නේ. සාමාන්‍යයෙන් Noha එකක් ආවෙත් මේ කාලවලදීම තමයි Noha එකේ තියෙන ඔප්ෂන් සමානම ඔප්ෂන් හම්බෙලා තියෙනවා මේවට. මේක කාර් එකක්, ඒක වෑන් එකක්. ඉතින් කාර් එකේ වෑන් එකේ පොඩි වෙනසකට තියෙන මේකේ සීටින් කම්පැෂන් එක වෙනස්. නැත්නම් අවුලක් නෑ. අපි ඔහම එන්ජින් කම්පාර්ට්මන්ට් එක ගිහලා කතා කරමු මොනවද හම්බෙලා තියෙන්නේ කියලා. අපි Wingroad එකේ මේ එන්ජින් කම්පාර්ට්මන්ට් එකට එමු. මේ වගේ එන්ජින් කම්පාර්ට්මන්ට් එක ඕපන් කරාට පස්සේ මෙතන අපිට හම්බෙලා තියෙන්නේ 1.5 එන්ජින් එකක් හම්බෙලා තියෙන්නේ. මේක twin cam 16 valve එන්ජින් එකක් හම්බෙලා තියෙන්නේ. Nissan ලගේ ගොඩක් යූස් වෙන පෙට්‍රල් එන්ජින් එකක් මේක twin cam. එතකොට මේකේ 1.5 කිව්වට 1496ක් cc නැත්තම් 1496 සිලින්ඩර් කැපැසිටි එකක් තියෙන එන්ජින් එක තමයි හම්බෙලා තියෙන්නේ. මේකේ එන්ජින්ස් වර්ග ගොඩක් ඇවිල්ලා තියෙනවා. 1.5 1.8 2.0 කියලා එන්ජින්ස් හම්බෙලා තියෙනවා. ඔක්කොම පෙට්‍රල් එන්ජින් හම්බෙලා තියෙන්නේ. මේකේ 1.8 එකේ 4 wheel drive කාර් එකක් ඇවිල්ලා තියෙනවා. ඒක ලංකාවේ ගොඩක් නැහැ හම්බෙලා තියෙන කන්ඩිෂන් වලට. නමුත් හම්බෙලා තියෙන එන්ජින් අතරින් ওই ටික තමයි හම්බෙලා තියෙන්නේ. එතකොට මේක අර මම කිව්වා ෆේස් ලිෆ්ටඩ් වෙනස් වුණා කියලා. එරෝ කියන මොඩල් එකේ එරෝ ලිමිටඩ් කියලා කන්ඩිෂන් එකට ආපු කාර් එකේ 2.0 එන්ජින් එකක් හම්බෙලා තියෙනවා. ඒකත් ඔය වගේ තමයි එන්ජින් කම්පාර්ට්මන්ට් එකේ තියෙන Wingroad ලගේ. මේක බජට් කැටගරි එකක්. සාමාන්‍යයෙන් සිටි එකේ 8ක් 10ක් විතර කරනවා පෙට්‍රල්. අවුට් ස්ටේෂන් 14ක් 15ක් විතර කරනවා. බජට් සහ ඉඩ පාසුකම් එක කතා කරනවා නම් Wingroad එක දැන්ට තාමත් පාවිච්චි කරන්න පුළුවන් කාර් එකක් කියලා කියන්න පුළුවන්. මෙතන ඉතින් මොඩල් කෝඩ් එක මම කිව්වා WF11 කියන්නේ නැත්නම් Y11 කියන්නේ මේකට තමයි. Y12 එක ඊට පස්සේ ආපු මොඩල් එක. ඉතින් ඔය වගේ ගොඩක් දේවල් තියෙන කතා කරන්න මේ එන්ජින් සහ වාහනය ගැන. ඇත්තටම මේක 4 cylinder එන්ජින් එක. කිසිම ප්‍රශ්නයක් නැතුව තාමත් පාවිච්චි කරන්න පුළුවන්. තාමත් දුවන්න පුළුවන් කාර් එකක් කියලා කියන්න පුළුවන් Wingroad එක. අපි Wingroad එක මේ ඩ්‍රයිව් කරලා බලමු. ඔයගේ ස්ටාර්ට් කරා. පොඩි රිවර්ස් එකක් ගන්න ඕනේ. අපි රිවර්ස් එක බලමු කොහොමද වෙන්නේ කියලා. මේ සාමාන්‍යයෙන් රිවර්ස් එකක් ගහන්න පුළුවන් කාර් එක දිග වුණත් සාමාන්‍ය ෂේප්. අය මේ වගේ කන්ද පොඩ්ඩක් අදින්න තැනක ඉන්න කාර් එක. මම 2 second G එක දාලා ඇදින්නේ. පාරක යන්නේ දැන් මේ කායක මේ රෝඩ් ටෙස්ට් කරන එක මොකද හැමදාම මේන් රෝඩ් ගිහලා බලනවා. දැන් මේ Nissan ලගේ නවාරගේ සාමාන්‍යයෙන් මේක ඩීසල් නිසා එක මේ Nissan වාහන තුනක් විතර කරලා තියෙනවා. සාමාන්‍යයෙන් ඒ ඩ්‍රයිවිං ප්‍රෙෂර් එකයි මේකයි අතර
ඩීසල් එකේ අතර වෙනස ගොඩක්ම දැනෙනවා. පෙට්‍රල් එකකුත් මම try කරලා තියෙනවා. අවුලක් නැහැ. Nissan එකේ ඔක්කොම වගේ engines compartments ඔක්කොම එකයි. දැන් මේ වගේ පොඩි high acceleration එකක් ගත්තොත් මේ වගේ brake apply එක හොඳටම තියෙනවා. හරියට නැති රෝඩ් එක දැන් පොඩ්ඩක් යන්න මේ කායක අර බලවල් වල කොහොමද යන්නේ කියලා අවුලක් නෑ. කම්ෆර්ටබල් එක තාම හොඳටම තියෙනවා මේ කාර් වල. තාමත් Nissan කියන මෝටර සමාගම තාමත් ජනතාවන් අතර ප්‍රසිද්ධ. ඒගොල්ලන්ගේ කම්ෆර්ටබල් එක ගොඩක් දුරට තියාගෙන ඉන්න නිසා Toyota ඒ වගේම තමයි Toyota වලට Nissan වල පොඩි අමුතු ෆීලිං එකක් තියෙනවා ඩ්‍රයිව් කරද්දී. ඒ වගේ පොඩි ඇක්සලරේෂන් එකක් තමයි කාර්. ඉතින් Nissan Wingroad එක Y11 තමයි අද කතා කරපු කාර් එක. ඉතින් මේකේ මම හැමදාම කියලා දුන්නා මොන වගේ දේවල්ද තියෙන්නේ කියලා. මේක මේ Y11 Y12 එතකොට B11 නැත්නම් B12 කියලා කාර් ඔයගලන් අහලා ඇති. ඒ වගේම මේ ආපු කාර් එකක් තමයි මේකත් අර ඒගොල්ලන්ගේ BY එතකොට FB එතකොට FY කියලා ගොඩක් Nissan ලා යූස් කරන්නේ. ඒගොල්ලන්ගේ chassis code වලට එන numbers තමයි ඒවා. එතකොට මේ කාර් එක Y11 එකක්. එතකොට Y10 එකේදී පොඩි වෙනස්කම් ටිකක් වෙලා තියෙනවා. 10 එකට වඩා 10 එකේ අර AD wagon කියලා මොඩල් එකක් තමයි ආවේ. මේක G grade එකක්. එතකොට මේක face lifted කාර් එකක්. ගොඩක් දේවල් නැහැ. කාර් එක සාමාන්‍ය බේසික්ම දේවල් ටික තමයි හම්බෙලා තියෙන්නේ. ඉතින් අද මේ Nissan Wingroad එක මට ලබා දුන්න ඉසුරු දහනායකට බොහොම ස්තුතිවන්ත වෙනවා මේ වෙලේ මට කාර් එක ලබා දුන්නට. ඒ වගේම වීඩියෝග්‍රැෆි එකකින් මට සපෝට් එක දුන්න අපේ සිනත් මාය දුන්නට මගේ යාළුවට බොහොම ස්තුතිවන්ත වෙනවා. එයා නිසා තමයි අද කාර් එක මට රිවිව් එකට සෙට් වුණේ. ඉතින් ඔය වගේම දේවල් ලබා ගන්න මතකද channel එක subscribe කරලා ඒත් එක්කම මගේ Oshiasproductions මගේ Facebook එකේ page එක like එකක් දාලා ඒත් එක්කම අපිට ගොඩක් වාහන වලට ආදරය කරන කට්ටියට photo reviews නැත්නම් photos කරගන්න photoshoots කරගන්න OSHIAS photography මගේ ෆොටෝග්‍රැෆි එකට ඔයගොල්ලෝ කතා කරන 071 871 55 25 මගේ නම්බර් එක කතා කරන්න අපේ channel එක subscribe කරලා ඉතින් ඔය වගේම අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම් මේ වීඩියෝෙන් ගිහලා ඊළඟ වීඩියෝ ඉක්මනින් මම වෙනකම් මේ වීඩියෝ එක බලපු ඔබට සුබ දවසක්